අයිබෝවන් ඔයාලව අපේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද අපි තේ බොනකොට ස්නැක් එකක් විදිහට කන්න රසට කොස්සට ප්‍රතිපදින හැටි කියන්නයි යන්නේ. එහෙනම් අපි බලමු ඒක කොහොමද පහසුවෙන්ම හදාගන්නේ කියලා. ඒකට මුලින්ම මම මේ වගේ තැටියක් ලිපේ තියලා කොස්සට ටික ඒක උඩින් තියලා විනාඩියක් විතර රත් කරගන්නවා. මෙහෙම කරගන්න හේතුව තමයි ඒකෙන් කොස්සටවල පොත්ත පහසුවෙන්ම අයින් කරගන්න අපිට පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාලා මේකට කොස්සට ගනිද්දී ඉදුණු වරක හරි වැල හරි ගෙඩියක කොස්සට අරගන්න. හරි, දැන් විනාඩියකට විතර පස්සේ මම ලිප ඕෆ් කරලා මේ ටික වෙනම භාජනයකට අයින් කරගන්නවා. ඒ ටිකට ටිකක් නිවෙන්න දීලා කොස්සටවල පොත්ත මේ විදිහට අයින් කරගන්න ඕනේ. ඒකට මේ වගේ පොඩි පිහියක් පාවිච්චි කරනවා නම් මේ වැඩේ පහසුවෙන්ම කරගන්න පුළුවන් වෙනවා. හරි, පොත්ත අයින් කරගෙන ඉවරුණාම කොස්සටවල දුඹුරු පාටට තියෙන පොත්තත් මම සූරලා අයින් කරගන්නවා. ඔයාලා කැමති නම් මේ පොත්ත අයින් කරගන්නේ නැතුව ඉන්නත් පුළුවන්. හැබැයි මේ පොත්ත අයින් කරගන්න එකෙන් අපේ කොස්සට පෙති ටික ලස්සනට බෙද ගන්න අපිට පුළුවන් වෙනවා. හරි, මේ විදිහට අපි ඔක්කොම ටික සුද්ධ කරගමු. කොස්සට ඔක්කොම ටික සුද්ධ කරගෙන ඉවරුණාම ඒ ටික මම මේ වගේ හීනි තීරු විදිහට කපා ගන්නවා. ඒ වැඩේට ටිකක් හොඳට කැපෙන පිහියක් පාවිච්චි කරනවා නම් මේක ලේසියෙන්ම කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. ඒ වගේම මේ කොස්සට තීරු හීනි වෙන තරමට ගොඩක් හොඳයි. ඒක හින්දා කොස්සට ටික පුළුවන් තරම් හීනි තීරු වලට කපා ගන්න බලන්න. ඔන්න දැන් අපි ඔක්කොම කොස්සට ටික හීනි තීරු වලට කපාගෙන ඉවරයි. ටිකකට මේක දැන් පැත්තකින් තියාගන්න. ඊට පස්සේ මම මේ වගේ තාච්චියක් ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් දාගන්නවා. දැන් අපි ඒකට හොඳට රත් වෙන්න දෙමු. තෙල් ටික රත් වීගෙන එනකොට මම ඒකට හීනියට ලියාගත්ත කොස්සට පෙති ටික මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට අපි ඒ ටිකට හොඳට බෙදෙන්න දෙන්න ඕනේ. කොස්සට ටික කපා ගන්න වෙලාවේදී ඒ ටික ගොඩක් හීනියට කපා ගන්න කියලා මම කිව්වෙත් එතකොට මේ ටික හොඳට ඉක්මනට බෙද ගන්න පුළුවන් වෙන හින්දා. දැන් නම් මේ කොස්සට පෙති ටික රන්වන් පාටට හැරීගෙනයි එන්නේ. තෙල් බේරගත්තට පස්සෙත් ඒ තියෙන රස්නෙට මේ පෙති බෙදෙන හින්දා ගොඩක්ම රන්වන් පාට වෙනකම් තියාගන්න ඕනේ නැහැ. එහෙම වුණොත් එහෙම ඒවේ තියෙන රස්නෙත් එක්ක මේ පෙති බැදිලා වැඩි වෙනවා. මේ වගේ සාමාන්‍ය ගානට රන්වන් පාට වෙනකොට මම කොස්සට පෙති ටිකේ මේ විදිහට තෙල් බේරගෙන තවත් තෙල් බේරෙන්න පේපර් සර්වියට් එකක් උඩින් තියාගන්නවා. ඒ ටික අයින් කරගෙන තවත් කොස්සට පෙති ටිකක් තෙල් එකට මම දාගන්නවා. අපි මේ කොස්සට සුද්ධ කරගනිද්දී කොස්සටවල වටේ පොත්ත හරියට සුද්ධ කරගත්තේ නැති වුණොත් එහෙම බෙදෙන වෙලාවට ඒ පොතු ගැලවිලා තෙල් එකත් එක්ක මිශ්‍ර වෙනවා. ඒකෙන් තෙල් ටික සවුත්තු වෙන්නත් පුළුවන්. ඒ වගේම අපි බෙදගෙන අයින් කරගත්ත කොස්සට පෙතිත් එක්ක ඒ පොතු මිශ්‍ර වුණාම ඒවා අයින් කරගන්න අපිට වෙනම මහන්සි වෙන්න වෙනවා. ඒ නිසා කොස්සට සුද්ධ කරගනින්දී පුළුවන් තරම් මේ පොත සුද්ධ කරගන්න බලන්න. ඔන්න දැන් නම් මේ ටිකත් හරි ගානට බෙදලා තියෙන්නේ. මම මේ ටිකත් මේ විදිහට තෙල් බේරගෙන පැත්තකින් අරන් තියාගන්නවා. මේ විදිහට අපි ඔක්කොම ටික බෙදගමු. මේ විදිහට ඔක්කොම ටික බෙදගෙන ඉවර වුණාට පස්සේ මම ඒකට මිරිස් කුඩු ටිකකුයි ලුණු කුඩු ටිකකුයි එකතු කරගන්නවා. එකතු කරගෙන ඉවර වෙලා ඒ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන විදිහට අපි මේක කලවම් කරගමු. මේ තියන්නේ ඒ විදිහට අපි හදාගත්ත රසම රස කොස්සට මුරුක්කු. බලන්න යාළුවනේ, දැක්කහමත් ගන්න ආස හිතෙන විදිහට කොච්චර අපූර්වට ඒ ටික ඇවිත් තියෙනවද කියලා. ඔයාලත් එහෙනම් මේ විදිහට කොස්සට පෙති බෙදලා රස අපිටත් කියන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලගේ වටිනා අදහස් පහලින් සඳහන් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මෙවැනිම තවත් රසබර වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්නම්.